right. අද පුතේ අපි අපේ ප්‍රැක්ටිකල් එකේ හීට් වල 8 වෙනි ප්‍රැක්ටිකල් එක කරන්න ඩිස්කස් කරන්න යන්නේ. ඒකේ තියෙන පුතේ relative humidity එක හොයන විදිහක් ගැන කියන්න. Relative humidity of air using a polished calorimeter. calorimeter එකක් polish කරපු calorimeter එකක් අරගෙන relative humidity හොයන විදිහ තමයි අපි මේ ප්‍රැක්ටිකල් එකෙන් බලන්නේ. එතකොට polish කරපු calorimeter එකක් ගන්නේ හේතුවක් තියෙනවා මම ඒක ඉස්සරහට කියන්නම් ඒ හේතුව මොකක්ද කියලා. මෙතෙන්ට පුතේ ඇත්තටම අපි calorimeters polish කරපු calorimeters දෙකක් ගන්නවා. ඒ කියන්නේ copper මේ calorimeters ඒව හොඳට අර shiny surface එක එන විදිහටම polish කරලා තියෙන්න ඕනේ. හරි? shine වෙන විදිහටම polish කරපු එකම විදිහේ එකම size එකේ එකම identical calorimeters දෙකක් පාවිච්චි කරනවා මේ වැඩේට. calorimeters දෙකක් අරගෙන එකකට දානවා පුතේ වතුර අනිත් එකට මුකුත් දාන්න නැතුව ඉස්සරහින් පැත්තකින් තියලා තියෙනවා. ඒකට වතුර දානවා අනිත් එකට මුකුත් දාන්නේ නැහැ. හරි. ඊට පස්සේ මේ වතුර දාපු එකට දානවා තර්මෝමීටර් එකක් T1 කියලා. වතුර දාන්නේ මුකුත් දාන්න නැති එකට තර්මෝමීටර් දානවා T2 කියලා. තර්මෝමීටර්ස් දෙකක් පාවිච්චි කරනවා එකම විදිහට තර්මෝමීටර්ස්. ඊට පස්සේ පුතේ මෙතනින් ග්ලාස් ප්ලේට් එකක් තියලා අපි මේ සෙටප් එක හදා ගන්නවා ස්ටර් එකක් මේ වතුර තියෙන එකට දාලා එම හදා ගන්නවා. මේක තමයි සෙටප් එක. මේ ලොකු අමාරු දෙයක් නෑ. හරිම ලේසි ප්‍රැක්ටිකල් එකක්. හරි. එතකොට දැන් ඩිව් පොයින්ට් එක කියන එක මම පොඩ්ඩක් මතක් කරලා ඉන්නම්. කොහොමද මොකද්ද ඩිව් පොයින්ට් එක කියලා කියන්නේ කියලා. අපි දන්නවා පුතේ වේප් එකක් ගත්තාම ගෑස් වෝටර් වේප් එකක් නැත්නම් වේප් එකක් ගත්තාම කූල් කරගෙන යනකොට මොනවා වෙන්න පුළුවන්ද? unsaturated vape එකක් saturate වෙන්න පුළුවන්. හරි. එතකොට අපි හිතන්න consider කරන volume එකක් එයා vapor volume එකක් cool කරගෙන යනකොට temperature අඩු කරන් යද්දී මෙයාගේ තියෙන vapor mass එකෙන්ම මේ volume එක saturate වෙනවා නම් අන්නේ saturate වෙන temperature තමයි අපි කියන්නේ dew point එක නැත්නම් dew temperature කියලා. Right? So dew point is the temperature at which a vapor is saturated by its own vapor mass. එයාගෙම තියෙන vapor mass එකෙම saturate වෙන temperature තමයි dew point කියලා කියන්නේ. ওই dew point කියන එක අතිශය වැදගත් practical වලට විතරක් නෙමෙයි MCQ වගේ නැත්නම් essay papers වල ගණන් හදනකොට විශේෂයෙන් MCQ වලට එහෙම ওই dew point කෙනෙක් ගොඩක්ම වැදගත් වෙනවා MCQ papers කරද්දී ප්‍රශ්න කරද්දී මේ relative humidity සම්බන්ධව. ඒ නිසා definition එක මතක නැත්නම් අනිවාර්යයෙන්ම theory ආපහු මතක් කරගන්න. හරි. එතකොට පුතේ relative humidity හොයන්න පුළුවන් equations හතරක් අපිට හම්බ වුණා. ඒකෙන් මේ හතරවෙනි එක ගැන තමයි මම කියන්නේ. හරි. එතකොට relative humidity හොයන්න පුළුවන් මෙන්න මෙහෙම. Saturated vapor pressure at dew point. Saturated vapor pressure at dew point divided by saturated vapor pressure at room temperature into 100%. ඔන්න ඕකෙන් සැචුරේට් වේප් මේ රිලටිව් හියුමිඩිටි හොයන්න පුළුවන්. රයිට්. ওই විදිහට අපිට සැචුරේට් වේප් ප්‍රෙෂර් එක හොයාගන්න පුළුවන්. sorry රිලටිව් හියුමිඩිටි හොයන්න පුළුවන්. එතකොට මෙන්න මේ වැලියුස් ටික ගන්න පුතේ මේ room temperature එකේ dew point එකේ saturated vapor pressure values ටික අපිට standard chart එකක් බලලා හොයාගන්න පුළුවන් පුතේ. chart එකක් බලලා standard chart එකක් බලලා අපිට මේ vapor pressures ටික හොයාගන්න පුළුවන්. හැබැයි අපිට හොයාගන්න ඕන වෙන්නේ මේ practical එකෙන් room temperature එක නම් ඉතින් අමුතුවෙන් හොයන්න දෙයක් නැහැ. කෙලින්ම මේ T2 කියන temperature එකෙන් ගන්න පුළුවන් room temperature එක. අපිට ඕන වෙන්නේ මෙන්න මේ dew point එක නැත්නම් dew temperature එක තමයි හොයාගන්න ඕනේ. ඒ කියන්නේ dew හැදෙන්න පටන් ගන්න temperature එක මේකෙන් හොයන්න. ඒතකොට ඒක තමයි මේ practical එකේ base එක වෙන්නේ. ඒ temperature එක හොයාගත්තට පස්සේ ඒ අදාළ temperature එකේදී pressure එක අපිට chart එකකින් read කරගන්න පුළුවන්. හරි. හිතන්නකෝ මෙන්න මෙහෙම chart එකක් තියෙනවා කියලා. theta
pressure අදාළ ඩියු පොයින්ට් එකේදී ටෙම්පරේචර් එකේදී ප්‍රෙෂර් එක රීඩ් කරගන්න පුළුවන් chart එක බලලා. පැහැදිලිද කියන එක? right. ඒ නිසා 아무තු ලොකු ප්‍රැක්ටිකල් එකක් නැහැ මේක. එකම දේ තමයි මේ ඩියු පොයින්ට් එක හොයාගන්න එක. හරි. යම් බලමු දැන් කොහොමද කරන්න කියලා හොයන්න හිතාගන්න. මෙහෙමයි කරන්න පුතේ. දැන් ප්‍රැක්ටිකල් සෙටප් එක හදලානේ තියෙන්නේ. ඩියු හැදෙනවා කියලා කියන්නේ මොනවද පුතේ? ඩියු හැදෙනවා කියලා කියන්නේ මෙන්න මේකේ කැලරිමීටර් එකේ වටේට මෙන්න මෙහෙම බැඳෙනවා. මොනවාද? වෝටර් වේපර් බැඳෙන්නේ. ඒ මොනවා නිසාද බැඳෙන්නේ පුතේ? දැන් අපි දානවා පුතේ මේකට වතුර එකට දානවා අයිස් කෑලි. අයිස් කෑල්ලෙන් කෑල්ල දානවා. හොඳට අයිස් කැටේ දිය කරනවා. හරිද? දිය කරාම මේ සිස්ටම් එකම පුතේ මොකක් වෙනවද? කූල් වෙන්න බලනවානේ. So when you are adding ice the system gets cooled. cool වෙනවා. එතකොට මොකද වෙන්නේ? මේ කැලරිමීටර් එක ළඟ තියෙන එයා ටිකත් එයා කියලා කිව්වේ ගෑස් එක ඇට්මොස්ෆියර් එක. so it is also going to be cooled. මෙතනින් මොකද වෙන්නේ? දැන් මේ සිස්ටම් එක කූල් වෙද්දි මේ සිස්ටම් එක එනර්ජි ඇබ්සෝබ් කරනවානේ මේ ළඟ තියෙන ඇට්මොස්ෆියර් එකෙන්. එතකොට මේ ඇට්මොස්ෆියර් එකේ තියෙන එයා පාටිකල්ස් උත් කූල් වෙනවා. ඔහොම කූල් වෙලා පුතේ එදා දවසේ ඩියු පොයින්ට් එකට ආවට පස්සේ ඩියු ටෙම්පරේචර් එකට ආවට පස්සේ මේකේ තියෙන ඒ කියන්නේ මේ ළඟ තියෙන මේ කියන්නේ මේ කැලරිමීටර් එක ළඟ තියෙන ඇට්මොස්ෆියර් එකේ වේපර් එක සැචුරේට් වෙනවා. සැචුරේට් වුණාට පස්සේ තවත් මේක චුට්ටක් හරි කූල් වුණොත් මේ අයිස් කැටේ අයිස් නිසා සිස්ටම් එක කූල් වුණොත් මොකද වෙන්නේ? the dew will start to deposit. එතකොට මොකද වෙන්නේ? අර කලින් තිබ්බ ෂයිනි ගතිය කලින් තිබ්බ ෂයිනි නේචර් එක ටික ටික ටානිෂ් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ නැති වෙන්න පටන් ගන්නවා. ෂයිනි ගතිය නැති වෙනවා. එතකොට මේ ෂයිනි ගතිය නැති වෙනවද ඇති වෙනවද කියලා කම්පෙයා කරන්න තමයි තවත් ඒ වගේම ෂයින් වෙච්ච කැලරිමීටර් එකක් පාවිච්චි කරන්න. තවත් ඒ වගේම ෂයින් තියෙන කැලරිමීටර් එකක් පාවිච්චි කරන එක. එතකොට අපිට S2කින්ම මේක බලනකොට මෙයාගේ ෂයින් එක නැති වෙනව අපිට බලන්න පුළුවන් නිසා. හරිද? ඔන්න වැඩි. ඕක තමයි හොයන්න තියෙන්නේ. අන්නේ ෂයින් වෙන සහ ඇති වෙන නැති වෙන තැන ෂයින් එක තියෙන සහ නැති වෙන තැනදී ටෙම්පරේචර් එක හොයාගත්තා නම් වැඩේ හරි. ඒ කියන්නේ ඒ තමයි ඩියු පොයින්ට් එක කියන්නේ. හරිද? මේක පුතේ අපි මෙන්න මෙහෙම කරන්නේ. තව ඇකියුරසි වැඩි කරන්න මෙන්න මෙහෙම දෙයක් කරනවා. දැන් මේකට අයිස් කැටේ දානවා. දාලා එකක් දිය කරලා හොඳට දිය කරලා තමයි අනිත් එකේ දාන්නේ. ඔහොම වෙලා පුතේ අපි ඔබ්සර්ව් කරනවා මේ ටානිෂ් එක. ඒ කියන්නේ මේ ෂයිනි සර්ෆේස් එක නැති වෙන තැන. ටානිෂ් වෙන පොයින්ට් එක ඔබ්සර්ව් කරලා අන්න ඒ ටානිෂ් වෙන පොයින්ට් එකේදී ටෙම්පරේචර් එක T1 කියලා මෙෂර් කරගන්නවා. තර්මෝමීටර් T1 වල T1 මෙෂර් කරගන්නවා. හරි. ඊට පස්සේ මොකද කරන්නේ? අයිස් දාන එක නවත්තලා අපි තව හොඳට ස්ටර් කරනවා. ස්ටර් කරනකොට පුතේ ආපහු මේ සිස්ටම් එකේ ටෙම්පරේචර් එක වැඩි වෙනවනේ. දැන් අයිස් දාන්නේ නැහනේ. එතකොට මොකද වෙන්නේ? ආපහු ටෙම්පරේචර් එක වැඩි වෙනකොට මේ කලින් ඩිපොසිට් වෙලා තිබ්බ ඩියු නැති වෙන්න පටන් ගන්නවා. ආපහු ඒ ඩියු ටික ඉවපොරේට් වෙනවා. එතකොට ආපහු අර ටානිෂ් ගතිය නැත්නම් ෂයිනි ගතිය එනවා. ටානිෂ් ගතිය නැති වෙලා ෂයිනි ගතිය එනවා. ටානිෂ් කියන්නේ ෂයින් එක නැති වෙනවා කියන එක. ආපහු ෂයින් එක එනවා. ඒක හොඳට බලන්න පුළුවන් මේ දෙන්නත් එක කම්පෙයාර් කරද්දි මෙයා වගේම දිලිසෙන්න පටන් ගන්නවා. අන්න එතනදී ඒ කියන්නේ ෂයින් වෙන තැන ආපහු ටෙම්පරේචර් එක මෙෂර් කරනවා T2 කියලා. ඒත් මෙෂර් කරන්නේ T1 ගෙම තමයි T1 ගෙම මෙෂර් කරනවා. ඊට පස්සේ මොකද කරන්නේ? මේ ටෙම්පරේචර්ස් දෙකේ ඇවරේජ් වැලියු එකක් ගන්නවා. ඕක තමයි ඩියු පොයින්ට් එක කියලා කියන්නේ. ඕක තමයි ඩියු පොයින්ට් එක කියලා කියන්නේ. ඊට පස්සේ ස්ටෑන්ඩඩ් chart එකක් පාවිච්චි කරලා හරිද? රූම් ටෙම්පරේචර් එක නම් අපිට T2 වලින් මෙෂර් කරගන්න පුළුවන් නේ.
ඩියු පොයින්ට් එකේ room temperature එකේ standard chart එකක් පාවිච්චි කරලා මේ pressures ටික හොයාගෙන relative humidity එක හොයාගන්න පුළුවන්. right? ඕක තමයි practical. හරි simple. right. අපි ඔය ටික ලියා ගමු පුතේ. method එක ලියා ගන්නකො method එක. හරි method ලියා ගමු මෙහෙම. පළවෙනි එක keep two identical shiny calorimeters keep two identical shiny calorimeters within bracket लिया गन्ना well polished polish करपुआ shiny में well polished and fill one of the calorimeter with water fill one of the calorimeter with water to half the volume and fix the thermometers T1 and T2 as shown in the figure. right. එතකොට මේ ඉස්සරහින් තියෙන glass plate එක මොකටද තියෙන්නේ? මේ calorimeters දෙක ඉස්සරහින් පුතේ අපි glass plate එකක් තියෙනවා. glass plate එකක් තියන්න දැන් අපි මේක ළඟින් බලාගෙන ඉන්නකොට අපේ හුස්ම යන්න පුළුවන්. exhale air වල තියෙන vapor සමහරක් විට මේකේ බැඳෙන්න පුළුවන්. අන්න ඒක avoid කරන්න තමයි අපි glass sheet එකක් දාන්නේ. මේකට පුතේ ඉතින් මේව දාන්න බෑ. ඒ කියන්නේ නිකන් cardboard කෑල්ලක් දාන්න බෑ. ඒතකොට අපිට පේන්නේ නැති වෙනවනේ. අපිට බලන්නත් ඕනේ. ඒ නිසා තමයි glass sheet එකක් use කරන්නේ. So glass sheet එකක් use කරන එකේ purpose එක මොකද්ද? Avoid exhale air contacting with the calorimeters. exhale air contact වෙන එක වළක්වන්න තමයි තියෙන්නේ. හරි. අපි ඒකත් ලියා ගමු මෙන්න මෙහෙම. Also fix a sheet of glass in front of the calorimeters. Also fix a sheet of glass in front of the calorimeter to avoid exhaled air reaching the calorimeters. Next point, insert ice chips. පොඩි කෑලි පාවිච්චි කරන්නේ. Insert ice chips into water in the calorimeter. One after the other while stirring well. comma එකක් දාලා ලියගන්න each after dissolving the previous one. each after dissolving the previous ice chip කියලා දාගන්න. ඒ කියන්නේ එකක් දිය කරලා ඒක දිය වුණාට පස්සේ තමයි අනිත් එක දාන්නේ.
each after dissolving the previous ice chip. Insert ice chips into water in the calorimeter one after the other while stirring well, comma, each after the previous ice chip is dissolved. Hari, right. ඊළඟ point එක observe the beginning of observe the beginning of tarnishing of the calorimeter surface due to depositing of dew, comma, by comparing the surfaces of the two calorimeters. By comparing the surfaces of the two calorimeters. Next point. In the situation where dew starts to deposit, note down the temperature within bracket theta 1. Note down the temperature theta 1 of the thermometer T1. Next point. Stop adding ice and continue to stir. හොඳට කලත්තන්න ඕනේ. Stop adding ice and continue to stir. And allow the temperature to rise. Allow the temperature to rise. First stop A point ලියාගන්න. At the point where the shiny nature reappear, note down the temperature theta 2. Of the thermometer T1. Next point. Measure the room temperature within bracket theta R. Using the thermometer T2. Right. Next point. Using standard charts of temperature and saturated vapor pressures. The corresponding pressure values can be obtained. Right. ඕක තමයි කතන්දරේ මේකේ ලොකු දෙයක් නෑ.
මේක ඉම්පෝර්ටන්ට් පොයින්ට් එකකට තියෙන පුතේ මෙන්න මේ ප්‍රැක්ටිකල් එක කරනකොට එකක් තමයි we have to take almost identical calorimeters. That means you must have the same appearance or well polished appearance in the both the calorimeters. නැත්නම් අපිට compare කරගන්න බෑනේ. අනිත් එක තමයි exhaled air reach වෙනවට glass sheet එකක් දානවා. හැබැයි glass sheet එක නිසා view එකට බාධාවක් වෙන්න බෑ. හරි. ඒ කියන්නේ අපිට හොඳට පිටිපස්ස පේන්න ඕනේ. අර shiny ගතිය පේන්නත් ඕනේ. view එකට බාධා වෙන්නත් බෑ. ඒ කියන්නේ මෙතනට glass sheet එකට කළු පාට වීදුරුවක් එහෙම දාන්න බෑ. හරි. ඒතර පේන්නේ නැහැ හරියට. ආන් එකයි කියන්නේ. right. අපි මේ points දෙක ලියාගමු. මෙන්න මේක පළවෙනි point එක ලියා ගන්න. In this practical we have to take two identical well polished calorimeters. You have to take two identical well polished calorimeters. Next one, a glass sheet must be used to avoid exhaled air reaching the calorimeters. But this glass sheet must not obstruct the view behind. පිටිපස්ස පේන එක බාධාවක් නැති වෙන්න ඕන. must not obstruct the view behind. right. ඔන්න ඔය දෙක තමයි පුතේ මේ ප්‍රැක්ටිකල් එකේ key points දෙකකට තියෙන මේක ලොකු අමාරු ප්‍රැක්ටිකල් එකක් නේ. හරි ලේසි. ඒ කියන්නේ ප්‍රැක්ටිකල් එක වගේමයි කරද්දිත් හරිම ලේසි. මේක අමාරු නෑ. අර ඩිව් පොයින්ට් එක තමයි ටෙම ගන්න අවශ්‍ය වෙන්නේ. right. එතකොට මේ ඇවරේජ් වැලියු එකක් ගන්න. එතකොට අර ඩිව් හැදෙන වෙලාවයි නැති වෙන වෙලාව කියන්නේ ඩිව් හැදෙන වෙලාවයි ඩිව් එක නැති වෙන වෙලාවයි ඒ වෙලාවල් දෙකේදී ඒ සිටුේෂන්ස් දෙකේදී ටෙම්පරේචර් එක අරගෙන ඇවරේජ් එක ගත්තාම you will have a more accurate dew point. ඒකට හරි නේද? right. එහෙනම් මේ ටික ඔයාලගේ ටියුට් එකේ දීලා තියෙන නිසා මම ඒක කියන්න යන්නේ නැහැ. හරිම ලේසි මේ ප්‍රැක්ටිකල් එක. හරි? right. එහෙනම් අපිට තව එක ප්‍රැක්ටිකල් එකක් ඉතුරුලා තියෙනවා හීට් වල. ඒකත් මේ වගේම වීඩියෝ එකකින් ඔයාලට දානවා. ඊට පස්සේ අපිට ඉතුරුලා තියෙන අර අන්තිම ලෙසන් එකේ ප්‍රැක්ටිකල්ස් ටික විතරයි. ඒ කියන්නේ properties of matter වල. ඒකත් පුළුවන් ඉක්මනට අපි රෙකෝඩින්ග්ස් ටික දානවා. ඔයාලා ලස්සනට නෝට් එක හදාගෙන තියාගන්න. right. එහෙනම් ඊළඟ එකෙන් හම්බෙමු.